අනේ ඉතින් ඔය කොටි ලයන්ස්ලා ලයන්ස් සෙපට්ලත් ඉන්නවත් දන්නේ නෑ මේ ගැලේ. අම්මා මාව පොඩි කාලේ ඉඳන් හැදුවේ මදුරුවෙක් කන්න නැතුව. ඔය අර බල්ලෝ දෙන්න උන් දෙන්න හින්දායි දඩමස් කන්නත් ආවේ. අයියෝ කොටියා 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 අම්මේ තාත්තේ මා ඒසිකා චතුරිකා කොටියා කොටියා. කොටියා නෙමෙයි බල්ලෝ මම බෙමියා. බය වුණානේ. බලුවට කරන්න එපා බල්ලෝ. පපුවත් එක්කම දාලා ගියා. තා පොඩ්ඩෙන් අන්තපුරෙම නම් කියාගෙන ගෑනුන්ගෙන් ගුටි කනවා යකෝ මම. අනේ මේ දඩමස් කන බම්බු හරියන්නේ නෑ බං. අරු සත්තු වන්නේ කියලා කිව්වට මං දැක්කේ මේ ඝන වනාන්තරේ බල්ලෝ දෙන්නෙක් විතරයි. මේ හරියන්නේ නෑ බං. පොඩ්ඩක් තියෙන ඔත්තලා ගහමුද? ඔතලා ගහගනින් තෝගේ. අනේ මේ යම් බයි යන්න. අන්න නරුවත් හොයාගෙන මේ ගැලේ ඇති දෙයක් නෑ. වරෙන් යන්න. තිබ්බා. තිබ්බා තිබ්බා ඌරු මස්. යා. මුවෙක් නේ. ඈ බොල ඌරෝ. තොට මේ මුවෙක් වගේද පේන්නේ? යකෝ මේ බල්ලු ඌරෙක්. මේ උඹ තිබ්බනේ ටෝං ගාලා. දන්නානේ එම් එක ගත්තා. උර බිම. මරු ඈ. නේ? ටෝං අර කුම සද්දයක් ආවේ. බය කරන්න එපා. යකෝ මගේ මචං ඊතලේ පොඩි කේස් එකක් තියෙනවා. ඊතලේ ගිය වේගෙට මං හිතන්නේ මුගේ ලොකු අස්තියකට වැදිලා අස්තිය බිඳිච්ච සද්දය ඇහුනේ. පවුනේ. ආ වැඩ තමයි ඉතින්. මේ උඹ කොහොමද තිබ්බ ඊතල පාර වෙඩි පාරක් වුණේ. බලන් වෙඩිල්ලන්නේ තියලා තියෙන්නේ. වැඩේ පොඩ්ඩක් නෝන්ඩි නේ. නෑ බං මේකයි. මම මුට ඊතලේ දියද්දිම කවුරු හරි පරෙක් try කරලා තිබ්බ T56 මැද්දකට ගියාම මූ අහුනේ. ෂි. ඒ වෙඩි පාර තමයි ඔය තියෙන්නේ. අර පේනවද කනගාවින් මෙහෙම ලයින් එකක් නෑ ගිහිල්ලා තියෙනවා. අන්න ඒක තමයි මගේ ඊතල පාර බං. මේ ඒ රෙද්දවල් වැඩක් නෑ. අපේ වැඩේ වෙලා තියෙන්නේ. දැන් මුව ගෙනිච්චා මස් කළා. දඩ මස් ටිකක් කෑවා රා කෝප්පයක් එක්ක මේ මං මුව කරේ තියන් යන්නම් ඈ. තොට්ට කරේ තියාගන්න බෑනේ. තෝ පැත්තකින් වරින් බං. මේ මුව පොල්ලක බැඳලා කරේ තියන් අරන් යන් ඈ. පුළුවන් දෙයක් කියා. ආ ආ ආ අම්මෝ.